අහුන්ගල්ල බීච් එකට මීටර් 100ක් දුරින් තියෙන ලක්ෂරි බංගලෝ එකක් කියන්නද? මේ අමාරා චෙයාමන්ස් බංගලෝ. මේ බංගලෝ එකට ආවොත් ඔයාලට රාජකීය පවුලේ කෙනෙක් වගේ හොඳ දවසක් ගෙවන්න පුළුවන්. ඉතින් මේ බංගලෝ එක පුරාම හරිම රොයල් ලුකින් එකක් දෙන ඉන්ටීරියර් එකක් තමයි තියෙන්නේ. බංගලෝ එකේ ඔක්කොම රූම්ස් පහයි. එහෙනම් දැන් අපිත් එක්ක යමු ෆස්ට් ෆ්ලෝර් එකේ තියෙන රූම්ස් බලන්න. මේ හැම රූම් එකකම 5 star hotel එකක තියෙන හැම ෆැසිලිටි එකක්ම තියෙනවා. King size bed, clean bathroom, bathroom එකේ බාත් ටබ් එකකුත් තියෙනවා. ඔන්න ඉතින් ඔයාලට මේ පේනවා වගේ ලොකු ඒරියා එකක් තියෙනවා. යාළුවොත් එක්ක ආවොත් චැට් එකක් දාන්න, සෙට් වෙන්න. ඒ වගේම තමයි ඉතින් ඔයාලට බංගලෝ එකටම වෙලා ඉන්න දෙයක් නෑ. මොකද ඉතින් බංගලෝ එකේ ඉඳන් බීච් එකට තියෙන මීටර් 100යි. ඔයාලට අයිඩියා එකක් ගන්නත් එක්ක මං ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන රූම්ස් උත් පෙන්නන්නම්. ඉතින් කලින් කිව්වා වගේම මේ හැම රූම් එකක්ම අර රොයල් ලුක් එකක් එන විදිහට තමයි හදලා තියෙන්නේ. මේ අමාරා චෙයාමන්ස් බංගලෝ එක කරගෙන යන්නේ අපි හැමෝම දන්න කියන රෙස්ටොරන්ට් චේන් එකක් වෙන ආකේඩියා එකේ. දැන් ඔයාලා මේ දකින්නේ චෙයාමන්ස් බංගලෝ එකේ තියෙන ලොකුම ලොකු පූල් එක. ඉතින් ඔයාලත් කැමති නම් මේ වගේ ලක්ෂරි රොයල් දවසක් ගෙවලා එන්න අහුන්ගල්ල තියෙන අමාරා චෙයාමන්ස් බංගලෝ එකට ඔයාලත් ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝස් බලා ගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.